ගණේමුල්ලාවට කට්ටියට ඔයගොල්ලන්ගේ nails, pedicure, lashes, oil treatment, colours කරගන්න තැනක් තමයි අද මං ඔයාලට පෙන්වන්න යන්නේ. ඉතින් මේක ඔයාලට මතක ඇති මං වීඩියෝස් දාලා තියෙනවා. මෙයාලා කලින් හිටියේ ගණේමුල්ල චුට්ට ඇතුළට වෙන්න. හැබැයි දැන් ඉන්නේ හරියටම ගණේමුල්ල ටවුන් එකේ. Queens of Nails Salon එක. ඉතින් ගොඩක් කට්ටිය මේක දන්නවා ගණේමුල්ල අවට කට්ටිය, ගණේමුල්ලේ කට්ටිය. Nails දාගන්න ආපු මට මෙයාගේ nails ටික දැකලා පිස්සු හැදුනා. මෙයා කරලා තියෙන ජෙලෙක්ස් සෙට් එකක්. මම අද කරන්නේ ජෙලෙක්ස් සෙට් එකක්. අද මේ වීඩියෝ එක දැකලා ඔයත් ගණේමුල්ල ඉන්න කෙනෙක් නම්, ගණේමුල්ල අවට ඉන්න කෙනෙක් නම් nails දාගන්න ගියොත් මේ කාඩ් එක අනිවාර්යෙන් ඉල්ල ගන්න. ඔයා පස්වෙනි සැරේට ගියොත් මේගොල්ලන්ගේ 50%ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඉතින් මේ වෙලාවේ මං කලර්ස් තෝර තෝර හිටියේ. කලර්ස් ලොකු රේන්ජ් එකක් තියෙනවා ඔයාලට තෝරගන්න පුළුවන්. මං එදා සැරේ තෝරගත්ත කලර් එක බලන්න අන්තිම වෙනකන් ඉන්න. මං එදා සැරේ නිකන් නෝමල් කලර් එකක් දාලා ග්ලිටර් එකක් දාලා තමයි ආවේ. ලොකුවට මුකුත් කරන්න ගියේ නෑ. මොකද මම එදා හෙන හදිස්සියේ හිටියේ ගෙදර යන්න පොඩි වෙලාවකට තමයි මම සැලූන් එකට ගොඩ වුණේ. ඉතින් ඒත් එක්කම නේල්ස් හදන ගමන්ම මං පෙඩිකියුර් එකටත් මෙයාලට කිව්ව හින්දා නේල් සෙට් එක කරන ගමන්ම මගේ පෙඩිකියුර් එකේ වැඩ පටන් අරන් තිබ්බා. මං ඒකත් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඔයාලත් ඒ වගේ රෂ් එකේ ගියොත් එයාලට කියලා ඒ විදිහට කරගන්න පුළුවන්. මට විතරක් නෙමෙයි, ඔයාලටත් කරගන්න පුළුවන් ඒ විදිහට ඉක්මනට කරගෙන යන්න ඕන නම්. ඉතින් අද මම කරපු ජෙලෙක්ස් නේල් සෙට් එක උනේ රුපියල් 4000යි. ඔයාලටත් ජෙලෙක්ස් නේල්ස් රුපියල් 4000ට කරගන්න පුළුවන්. ඔයාලා මොනවා හරි නේල් ආර්ට් එකක් මොකක් හරි ඉල්ලුවොත් එහෙම ඊට වඩා චුට්ටක් එහෙ මෙහෙ වෙන්න පුළුවන් ගණන් ඔයාලට එතනට ගිහලා බලන්න පුළුවන්. හරිම රීසනබල් ප්‍රයිසස් වලට මෙයාලගේ වැඩ තියෙනවා. ඒක හින්දා බය නැතුව ගිහලා ඔයගොල්ලන්ට වැඩ කරගන්න පුළුවන්. ඊට පස්සේ මම ගියේ මගේ ලෑෂස් වලට. මම මෙයාගෙන් ලෑෂස් දාන්න හරිම කැමතියි. වැඩිත් නෑ අඩුත් නෑ, ලස්සනට දාලා දෙනවා. මූණට හරිම හැඩයි දැම්මහම. ඔයාලට මෙයාගේ ලෑෂස් සති දෙකක විතර කාලයක් තියාගන්නත් පුළුවන්. මං ඉතින් මෙයාගෙන් ලෑෂස් දාගන්න කැමති හින්දා මං එයාගෙන් අනිවාර්යෙන් ලෑෂස් දාගන්නවා ගියාම. මං අද කරගෙන තියෙන්නේ normal 3D lash set එකක්. ඒක වෙනවා රුපියල් 6900ක්. ඒත් එක්කම මෙයාලා ළඟ රුපියල් 3900ට normal lash set, ඒත් එක්කම 7500ට hybrid lash set එක ඉඳන්ම තියෙනවා. පේනවනේ මූණ කොච්චර වෙනස් වුණාද කියලා. මෙයාගේ lash set එකට මං පුදුම ආසයි. මං දාන්නේ 6900ක 7500ක මීට වඩා ලොකුවට හොඳට ලස්සනට තියෙනවා. ඒ කියන්නේ lashes වලට ගොඩක් දාගන්න කැමති කට්ටියට ගන්න පුළුවන්. ඒත් එක්කම lashes වලට මේගොල්ලෝ මෙන්න මෙහෙම ආෆ්ටර් කෙයාර් කාඩ් එකක් වගේම ඔයාලා lashes වලටත් මෙන්න මේ විදියට එන්න කාඩ් එකක් තියෙනවා. ඔයාලා 6 වෙනි සැරේ එනකොට ඔයාලට 50%ක ඩිස්කවුන්ට් එකකුත් හම්බ වෙනවා. ඉතින් ඔයාලා ලෑෂස් වලට යන්න කැමති කෙනෙක් නම් ඔයාලට යන්න පුළුවන්. ඊට පස්සේ මම ගියේ පෙඩිකියුර් එකට. මෙයාලා ළඟ නෝමල් පෙඩිකියුර් එක රුපියල් 999ට, එතකොට ස්පා පෙඩිකියුර් එක රුපියල් 2000ට, ජෙල් පෙඩිකියුර් එක රුපියල් 2500ට, ඒත් එක්කම ස්පා ගෝල්ඩ් පෙඩිකියුර් එක රුපියල් 3500ට වගේ පෙඩිකියුර් රේන්ජ් එකක්ම තියෙනවා. එයාලා මසාජ් එකත් හොඳටම දෙනවා. ඉතින් මසාජ් එක තමයි ඉස්සෙල්ලාම මං දාලා තියෙන්නේ. මොකද මගේ ෆේවරිට්ම පාර්ට් එක මසාජ් එක. ඊට පස්සේ ඉතින් මට කලර් එකක් තෝරන්න දුන්නා. මෙයාලගේ කලර් පැලට් එක තමයි දැන් ඔයාලට පෙන්නන්නේ. ඔයාලට පේනවා ඇති කොච්චර වැරයිටි එකක් තියෙනවද කියලා. කලර් එකක් තෝරගන්න ගියාම පිස්සන් කොටුව යවන්න වෙනවා. මං වගේ ක්ලයන්ට් කෙනෙක් නම්. මොකද මට කලර් එකක් තෝරගන්න හරිම අමාරුයි. කොහොම හරි මට ඒගොල්ලන්ම සජෙස්ට් කරා කලර් එකක්. මං ඒ කලර් එක තමයි ඊට පස්සේ දාගත්තේ. ඊට පස්සේ පෙඩිකියුර් එක ඉතින් ඉවර කරගෙන මං එහෙමම ගෙදර ආවා. ඉක්මනට මට වැඩෙත් කරලා දුන්නා. ඒත් එක්කම හරිම ෆ්‍රෙන්ඩ්ලි ස්ටාෆ් එකක් එයාලගේ ඉන්නේ. ඒත් එක්කම හොඳට වැඩේ කරලා දෙනවා. එයාලගේ පෙඩිකියුර් එකට මං හරි ආසයි. නේල්ස් ටිකත් මට හොඳටම තිබ්බා. මගේ ෆේවරිට් මේ එයාලගේ ලෑෂස් සෙට් එක ලෑෂස් සෙට් එකේ ගානත් අඩුයි. ඒත් එක්කම හොඳට කරලා දෙනවා. 3900 ඉඳලා නෝමල් ලෑෂස් ඉඳලාම තියෙනවා. මං කරන්නේ 6900 එක 7500 වෙනකම් ලෑෂස් සෙට් තියෙනවා. ඉතින් ඔයත් ගණේමුල්ල අවට කෙනෙක් නම් ඔයාලට ඔන්න පුළුවන් මේ ට්‍රීට්මන්ට්ස් ගිහිල්ලා කරගන්න. මේ ඉතින් කැමති කට්ටිය ඉන්නවා නම් ඔන්න ගණේමුල්ල අවට කට්ටියට ඔයගොල්ලෝ මාර වාසනාවන්තයි මේ වගේ සැලූන් එකක් තියෙන එක ගිහිල්ලා ඔයගොල්ලන්ට රීසනබල් ප්‍රයිසස් වලට හොඳට ට්‍රීට්මන්ට්ස් කරගන්න පුළුවන් හින්දා. ඉතින් ඔයාලටත් මේ සැලූන් එකට මේ වීඩියෝ එක බලලා යන්න ආසයි හිතුණා නම් ඔන්න පල්ලෙහින් නම්බර්ස් දාලා තියෙනවා. කෝල් එකක් දීලා තැන අහගෙන ඇපොයින්ට්මන්ට් එකක් බුක් කරගෙන යන්න පුළුවන්. මේක තියෙන්නේ හරියටම ගණේමුල්ල ටවුන් එකේමයි හොයාගන්න ලේසි. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ගිහින් එන්න බයි..